අනික තමයි දැන් රනිල් වික්‍රමසිංහ අගමැතිතුමා හරි පුදුම ප්‍රකාශයක් කරනවා. එතුමා කියනවා සියලුම මේ රටේ සිටින සියලුම තානාපතිවරුන් හා මහකොමසාරිස්වරු අමතමින් අරුම පුදුම යෝජනාවක් එතුමා කරනවා. එතුමා කියනවා එක්සත් ජාතීන්ගේ සංවිධානයේ සාමය රැක ගැනීමේ හමුදා මේ රටේ වන්නේ කියලා. ඒක අස්සම් කරනවා අගමැති හැටියට. එතුමා අගමැති නෙමෙයි. අගමැති ධුරයෙන් එතුමාව ඉවත් කරලා තියෙනවා. ඒ වෙනුවට ගරු මහින්ද රාජපක්ෂ මැතිතුමාව පත් කළා අතිගරු සිරිසේන ජනාධිපතිගේ සිකුරාදා අගමැති හැටියට. අද එතුමා නිල කටයුතු ආරම්භ කළා. රනිල් වික්‍රමසිංහ මැතිතුමාට කිසිම අයිතියක් නැහැ ලියුමක් අස්සම් කරන්න අගමැති හැටියට. අගමැති හැටියට එතුමා මොකද්ද කියන්නේ? මේ විදේශීය හමුදා මේ රටට ගේන්නේ කියලා. මේ රටේ තිබුණා ඉතාමත් බිහිසුණු යුද්ධයක් අවුරුදු 30කට. ඒ ඉතාමත් භයානක කාලේ වුණත් එක්සත් ජාතීන්ගේ හමුදා කිසිසේත් මේ රටට එව්වෙත් නැහැ, එවන්නේ කියලා කිසිම කෙනෙක් යෝජනා කළෙත් නැහැ. අද මොකද්ද අවශ්‍යතාවය ඒ හමුදා එවීමට? රනිල් වික්‍රමසිංහ අගමැතිතුමාගේ ක්‍රියාකලාපය තුළ ඉතාමත් පැහැදිලිව පෙනෙන ලක්ෂණයක් තමයි රටට මොන වුණත් කමන්නේ, රටට කිසිම ආදරයක් නැහැ, විදේශීය හමුදා පවා මේ රටට ගෙනෙන්න එතුමා සූදානම්. එතුමාගේ ආත්මාර්ථකාමී කෙටිකාලීන දේශපාලන අපේක්ෂා ඉෂ්ට කර ගැනීම සඳහා